හැලෝ හැලෝ කොහොමද හැමෝටම හොඳින් ඉන්නවා කියලා හිතෙනවා. අද අපි කතා කරන්නේ ජෙමිනයි භාවිතා කරලා මේක මට ගොඩක් කාලයක් ඉඳන් තිබ්බ ආසාවක්. මේ අපේ ගේ ගාව පොඩි කන්දක් තියෙනවා. ඒ කන්දේ මට ආසාවක් තිබ්බා මේ ඡායාරූපය බුදුහාමුදුරුවෝ කෙනෙක්ගේ ෆිල්ම් එකක් තිබ්බනම් කොහොමද කියලා දැනගන්න. ඉතින් ඇත්තටම මේ ජෙමිනයි භාවිතා කරලා මම මේක කරපු විදිය ඔයාලත් එක්ක ෂෙයා කරගන්නේ. හරිම සරලයි. මම මේකේ කන්දේ ඡායාරූපයක් ඉස්සෙල්ලම ගත්තා. මගේ ෆෝන් කැමරාවෙන් ඡායාරූපයක් අරගෙන මම ගියා ජෙමිනයි මම නම් ඉන්ස්ටෝල් කරගෙන තියෙන්නේ. ඔයාලත් ඉන්ස්ටෝල් කරගෙන ජෙමිනයි ඉන්ස්ටෝල් කරගෙන මම මේ ගැලරි එකෙන් එතන ෆොටෝ එක සිලෙක්ට් කරලා ඊට පස්සේ මම මෙන්න මෙහෙම ටයිප් කරගෙන මට මේ ඡායාරූපය ඇති ඈත පේන කන්දේ ලොකු බුදු පිළිමයක් වැඩ සිටින ආකාරයට සිනමැටික් ලස්සන ඡායාරූපයක් සකසලා දෙන්න කියලා. ඇත්තටම හරිම ලස්සන මට මං හිතපු විදිහෙම ඡායාරූපයක් මට හදලා දුන්නා. මේ වගේ AI වලින් කරන සරල දේවල් ඉගෙන ගන්න channel එක subscribe කරලා තියාගන්න.